වැඩේ කර කර ඉද්දි තෑග්ගක් ආවා. හොඳද? අපිට එන්නේ ඉතින් ඔහොම තෑගි තමයි. නමුත් කියන්න ඕනේ මේ වගේ දේවල් කරන්න එපා. හොඳද? මේ එහෙම තෑගි එවන්න එපා. ඔයාලා හොඳටම දන්නවා මගේ මේ ඇඳුම් වල ප්‍රයිස් එක නේ. ඔක්කොම තියෙන 1000ට අඩු ප්‍රයිස්. එතකොට 1000ට අඩු කියන්නේ මේ ගියපු ෆ්‍රොක් එක 800ට ගියපු ගවුමක්. හොඳේ, මේක ප්ලස් සයිස් එකක් මං හිතන්නේ මේක 2XL frock එකක් තමයි ගියේ. ඉතින් මේ 800ට ගියපු ගවුම ඩෙලිවර් කරාට පස්සේ කස්ටමර් ෆෝන් ආන්සර් කරන්නේ නැහැ. මේ එදෙන් පස්සේ තමයි මම මේක මේ යන්න කලින් අනිවාර්යෙන් කස්ටමර්ට කෝල් එකක් ගන්නවා. ඩෙලිවරි ඩේට් එකක් දෙනවනේ මම. ඩෙලිවරි ඩේට් එකට කස්ටමර්ට මම කෝල් එකක් ගන්නවා. එදාට කස්ටමර් ෆෝන් එක ආන්සර් කරේ නැත්නම් මම පාර්සල් එක දාන්නේ නැහැ. මේ පාර්සල් එකත් එහෙම ගියපු පාර්සල් එකක් මේ මට ඉතින් කස්ටමර් ඩීටේල්ස් දැම්ම කියලා තේරුමක් නැහැ ඉතින්. මේක ඉතින් ආයේ එයාගේ විස්තර දැම්ම කියලා එයා මේක ආයේ ගන්න නෑනේ. මේ මේක මේ 850 850 නෑ 800 ගවුම. මේ රුපියල් 800ක් දීලා ගවුමක් ගන්න බැරි නම් අනේ මේ වගේ කැත වැඩ කරන්න එපා, ඕඩර්ස් දාන්න නැතුව ඉන්න. රුපියල් 800ක් වියදම් කරලා ගවුමක් ගන්න බැරි නම් වැඩක් නෑ ඉතින් කතා කරලා නේ. මේ තියෙන 800 ගියම ගම මගේ ගානේ ස්ක්‍රන්චීස් දාලා එවනවා මම. 800ට කියපු ෆ්‍රොක් එක තමයි මේ ඒ ලයින් ෆ්‍රොක් එකක්. බෝට් නෙක් එක දාලා අත් නැති ගවුමක්. මේක මං හිතන්නේ 2XL එකක් ගියේ. ඉතින් මේ වගේ වැඩ කරන්න එපා. රුපියල් 800ක් වියදම් කරලා ගවුමක් ගන්න බැරි නම් අනේ ප්ලීස් ඕඩර්ස් දාන්න එපා. මේ මොකද ලොකු ගණන් වලට මගෙන් යන හැම ඕඩර් එකම වගේ එක ඕඩර් එක ගවුම් අඩුම තරමේ තුනක්වත් තියෙනවා. තනි ගවුම ඕඩර්ස් දාන්නෙම නැහැ. ගොඩක් වෙලාවට ප්‍රයිසස් අඩු නිසා වෙන්න ඇති. ගොඩක් වෙලාවට ගවුම් තුනක්වත් යනවා එක පැක් එකක. ඉතින් මෙන්න මේ වගේ තනි ගවුමක් ගත්තොත් මෙන්න මේ වගේ වැඩ කරනවා. ෆෝන් එක ආන්සර් කරන්නේ නෑ. මෙයාට මං කෝල් කරා, මැසේජ් කරා, මෙයා ෆෝන් එක ආන්සර් කරන්නෙම නැහැ. ඉතින් මෙන්න මේ වගේ තෑගි එවන්න එපා. අපි ස්මෝල් බිස්නස් කරන කට්ටිය ඇත්තටම පව්. දැන් මම මාමා ඉන්න ගමන් තමා මේක ආවේ. ඉතින් මේ වගේ දේවල් කරන්න එපා කියලා තමයි කියන්නේ. ලොකු පාර්සල් එකකුත් නෙමෙයි. දැන් මේකට යන ඩෙලිවරි චාර්ජ් එකත් මං ගෙව්වහම 850න් තව 350කුත් අඩු කරපුවාම බලන්න ඔයාලා ගාන කීයද කියලා ලාභයක් තියෙනවද කියලා. තව කෙනෙක්ට දෙන්නත් අමාරුයි ප්ලස් සයිස් එකක් නිසා. මේ ඉතින් මේ වගේ වැඩ කරන්න එපා. ඒක තමයි කියන්න තියෙන්නේ. මේ වගේ දේවල් කරන්න එපා. මේ මේ වගේ thank you කියන්නත් බෑනේ මේ වගේ තෑගි එව්වහම. අනේ කරුණාකරලා මේ වගේ වැඩ කරන්න එපා කාටවත්. ඔයාලට 850ක් රුපියල් 650ක් වියදම් කරලා ගවුමක් ගන්න බැරි නම් අනේ ප්ලීස් මේ වගේ දේවල් කරන්න එපා කිසිම කෙනෙක්ට. මේ එන්න.